කියන්න හදන්නේ rebonding එකක්. පළමුවෙන්ම කිය යුත්තේ ආසාදිත පරීක්ෂණයක් කළ යුතුමයි. පැය 24ක් තුළ පරීක්ෂණයට ලක් කළ යුතුයි. සේවාදායිකාවට කැසීමක්, දැවිල්ලක්, ඉදිමීමක්, රතුවීමක් ඇත්නම් මෙය නොකළ යුතුයි. විශේෂයෙන් කිව යුත්තේ මනා පළපුරුද්දක් අනිවාර්යයෙන්ම හෙයාර් ඩ්‍රෙසර්ට තිබිය යුතුයි. එසේ නොවුනහොත් කෙස් ගැලවී බිඳී යාම, හිස් කබල පිළිස්සීමට පවා භාජනය විය හැක. අයන් කිරීම පවා හරියාකාරව කළ යුතුයි. සේවාදායිකාවගේ කුණ්ඩය හොඳින් ෂැම්පු කර සෝදා පිරිසිදුව තිබිය යුතුයි. කොණ්ඩේ කොටස් 4කට බෙදා වෙන් කරගෙන, ඒ කියන්නේ සෙක්ෂන් කරගෙන ස්කැල්ප් ප්‍රොටෙක්ෂන් ක්‍රීම් එකක් ආලේප කර පසුව අපි ලෝෂන් ගැල්වීමේදී කෙස් ගසින් අඟල් භාගයක් දුරින් ලෝෂන් එක ගැල්විය යුතුයි. එය හිස් කබලේ නොගෑවෙන පරිදි ආලේප කළ යුතුයි. එය මනාව පීරා විනාඩි 30ක් පමණ තිබෙන්න හැර කෙස් ගසක් රැගෙන ප්‍රොසෙස් වෙලාද කියලා බලන්න. එය ස්ප්‍රින් එකක් ආකාරයට දිස් වෙනවා නම් හොඳින් සෝදා, ඒ කියන්නේ ෂැම්පු නොකර ඇල් ජලයෙන් සෝදන්න. ලෝෂන් වල කෙල් ගති ඉවත් වීමට නම් මදක් උණු ජලයෙන්ද සෝදන්න. අනතුරුව කෙස්වල තෙත මිරිකා පිසදා ටවල් ඩ්‍රයි කර බ්ලෝ ඩ්‍රයි කරගන්න. පෙර පරිදි නැවත කෙස් කුඩා සෙක්ෂන් වලට අරගෙන ක්‍රමානුකූලව අයන් කරන්න. එක් කොටසක් අඩුම තරමේ දසවතාවක්වත් අයන් කළ යුතුයි. කිව යුතුම දෙයක් තියෙනවා. ගර්භණී මාතාවක් නම්, එසේ නැතිනම් යම් සංකූලතා ඇතනම් හෝ කිරිදෙන මවක් නම් කෙමිකල් වලින් කරන කිසිම ට්‍රීට්මන්ට් එකක් කළ යුතු නොවේ. මුළු හෙයාර් එකම අයන් කර අවසන් වූ පසු නියුට්‍රලයිසර් ගල්වන්න. ලෝෂන් ගැල්වූ ආකාරයටම ආලේප කරන්න. හොඳින් පීරන්න. විනාඩි 20ක් පමණ තියෙන්නට හැර ට්‍රීට්මන්ට් කන්ඩිෂන් එකක් හෝ ලිව් ඔන් කන්ඩිෂන් එකක් පාවිච්චි කර කෙස් හොඳින් සෝදා හරින්න. අවසානයේ හොඳින් ඩ්‍රයර් කිරීම පමණක් කරන්න. අයන් කිරීමක් අවශ්‍ය වන්නේ නැහැ. බලන්න දැන් ස්මූත් ඇන්ඩ් ෂයිනි හෙයාර් එකක්. Thanks for watching my video. Have a great day.